ආයුබෝවන් ඔබ සියලු දෙනාම දන්නවා අපගේ ආහාර ජීර්ණ පද්ධතිය ඉතාමත් සෞඛ්‍යමත්ව තියාගෙන යන්න නම් තන්තු වලින් බහුල ආහාර කොයිතරම් දුරට අපිට වැදගත්ද කියලා. අපි හොඳින් තන්තු තියෙන ආහාර ගන්නවා නම් අපේ ආහාර ජීර්ණ පද්ධතිය ආශ්‍රිතව තියෙන නොයෙක් ලෙඩ රෝග විශේෂයෙන්ම පිළිකා පවා අවම කර ගැනීමට මේ තන්තු තියෙන ආහාර අපිට ගොඩක් වැදගත් වෙනවා. ඉතින් අද අපි ලෙස්ලිස් ඇග්‍රෝ YouTube channel එක තුලින් කතා කිරීම අදහස් කරන්නේ ඔබ සමහරට වැඩියෙන් අහලා නැති වූ ඇති මේ අල වර්ගය ගැන. නමුත් ඊටමත් රසවත් ඒ වගේම තන්තු වලින් බහුල බුත්සරණ ගැන තමයි අපි අද අපේ වීඩියෝවෙන් ඔබට පෙන්වන්න අදහස් කරන්නේ. බුත්සරණ කියලා කියන්නේ ඉතාමත් පහසුවෙන් වගා කරගන්න පුළුවන්. ඒ වගේම වසරේ ඕනම කාලයකදී වගා කරගන්න පුළුවන් අල වර්ගයක්. ඉංග්‍රීසි භාෂාවෙන් කියන බුත්සරණ වලට ඉන්දියන් රූට් කියලා. ඉතින් මේ බුත්සරණ වල ලෙඩ රෝග, පලිබෝධ හානි, ඒ වගේම විශේෂම පෝර අවශ්‍යතාවල් වලින් විශේෂ අවශ්‍යතාවල් නැති, ඒ වගේම තමයි සාමාන්‍යයෙන් හොඳින් ජලය බැස යන බැලි සහිත පසක ඉතාමත් හොඳින් වගා කරගන්න පුළුවන් අල වර්ගයක්. සාමාන්‍යයෙන් බුත්සරණ පැලයක් අපේ උස ගත්තොත් එහෙම මීටර් 2ක් විතර වගේ උසට යනවා. මේකේ මලක් හැදෙනවා. අපිට මේ රූප සටහන වල පේනවා මේ මල හැදුනහම තමයි අපි සාමාන්‍යයෙන් අල ගලවන්න පටන් ගන්නෙ. කැනස් ගහ වගේ. අපි හැමෝම දන්නවා කැනස් කියන මල් වර්ගය. ඉතින් ඒ පෙනුමෙන් ඒ කැනස් ගහක් වගේ. ඒ වගේම මේන් ලබා ගන්න මේ ඔබට පේනවා අපි මේක ඉදිරියේදී පෙන්නනවා මේකේ හිටෝන හැටි අපි කොහොමද අවශ්‍ය කරන දේවල් අපි ආහාරයට ගන්නකොට වෙන් කරගන්න හැටි. ඒ වගේම මේ මොන වගේ දුරක් තියන්න ඕනද කියලා අපි කතා කරුවොත් මේ සාමාන්‍ය මේ පැල අතර අපි අඩි 1.5 විතර වගේ පරතරයක් තියලා අපිට මේ පැල හිටව ගන්න පුළුවන්. බුත්සරණ පැලයක් අපිට පැල කරගන්න අපිට පුළුවන් මේ වගේ අල කලෝලා ඉවත් කරපු පැලයක කොටසක් අරගෙන ඒකේ තියෙන මේ කුඩා මොටෙයියකින් අපිට පුළුවන් ආයතනයක් පැලයක් ලබා ගන්න. ඉතින් මම මෙහිදී විශේෂයෙන්ම සඳහන් කරන්න ඕන මට මුලින්ම මේ බුත්සරණ මේ විදිහට කීපයක් ලබා දුන්නේ අපගේ අසල්වාසී මයිකල් සේනරත්න මහත්මයා. ඉතින් එතුමාට මම මේ වෙලාවේ ඉතාමත් ස්තුතිපූර්වක එතුමා මතක් කරනවා මේ මුලින්ම මට මේ අදාළ මේ මුල් මේ අල ලබා දීම ගැන. ඉතින් මම ඒකෙන් තමයි මේ බෝ කරගෙන ඊට පස්සේ මේ ඉදිරියට මේ වගාව පවත්වාගෙන යන්නේ. ඉතින් මෙහිදී අපිට මේ යොදා ගන්න මේ අංකුරේ අපි පෙන්නන කොහොමද හිටවන්නේ කියලා අපි අර ඉස්සෙල්ලා සඳහන් කරුවා වගේ අඩි 1.5 විතර වගේ පරතරයක් තියලා අපිට මේක හිටව ගන්න පුළුවන්. ඒ වගේම සාමාන්‍යයෙන් අපි හිටවන දවසේ ඉඳලා මාස 3.5ක් වගේ කාලයකදී අපිට මේකේ අස්වැන්න නෙලා ගන්නත් පුළුවන්.
ලෙස්ලිස් YouTube channel එක සමග එක්ව ඔබට ස්තුතියි. අපගේ තවත් මෙවැනිම වීඩියෝ ලබා ගැනීම සඳහා අප channel එක subscribe කර පහත bell icon එබීමේ ඔබට අපගේ නවතම වීඩියෝ ලබා ගැනීම හැකියාව තියෙනවා. ඔබට සුබ දවසක්.